Hello friends, welcome back to Menuka TEC. Actually something Menuka TEC kuting නම් එක. ඉතින් මට වීඩියෝ එකක් දවස් මාසෙකින් විතර දාන්න බැරි වුණා. ඉතින් ඒකට හේතුව නම් Python ටියුටෝරියල් එක පටන් ගන්න හිතුවා. ඉතින් මට ගොඩ ටියුටෝරියල් මොකද ගමත්තන් මම හිතුවා මේක වීඩියෝ පහක්වත් එක දිගට රෙකෝඩ් කරලා තියාගන්න. ඉතින් ඒ දෙක මේ පළවෙනි වීඩියෝ එකකින් තව වීඩියෝ හතරක් මම රෙකෝඩ් කරලා තියෙනවා. ඒකෙන් මේක ටිකක් මම දාන්න පුළුවන් කියලා මම හිතනවා. ඉතින් ඒ වගේම මතක් කරන්න ඕන මේක ඉතින් ඔයාලට වටිනවා කියලා අනිවාර්යෙන් ලයික් එකක් දාන්න. ඉතින් පරක් වුණේ ඒක. ඉතින් මේ ටියුටෝරියල් එක ඉක්මනට අපිට කරන්න පුළුවන්. ඉතින් පේන නැති මාසයකට කලින් මම වීඩියෝ එක මම දාලා තියෙන්නේ. ඉතින් ඒ වගේ අනිවාර්යෙන් මේ channel එක subscribe කරන්න. ඉතින් මේ රුගා පිළිතුරු වලට ඊමනි සයිට් ඊමනි වීඩියෝස් ඒ වගේ දෙන්න. ඉතින් subscribe කරලා bell icon එක click කරලා තියාගන්න. ඉතින් හරි අපි දැන් වීඩියෝ එකට යමු. ඉතින් හරි මුලින්ම ඔයාලගේ browser එක open කරගෙන කියන්නේ මම Google Chrome පාවිච්චි කරනවා. ඒකේ මම මුලින් Python කියලා search කරගන්නවා. ඊට පස්සේ load වුණාට පස්සේ ඔයාලට මේ විදිහට වැටෙනවා python.org එකෙන්ම ඒ site එකේ යට තියෙන download කියලා මේක. අන්නේ click කරනවා. හරි ඉතින් මගේ පොඩ්ඩක් specs අනුව ඉතින් පොඩ්ඩක් slow පොඩ්ඩක් stuck වෙනවා. ඉතින් ගණන් ගන්න එපා. ඊට පස්සේ මෙන්න දැන් download කියන එක click කරන්න ඕන. ඊපස්සේ ඒක download වෙනවා. ඉතින් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ download වෙනවා තව ටිකක්. හරි. මේක download වෙනවා. ඉතින් ඔයාලට download වෙනවා පේනවා. ඉතින් හරි තා පොඩ්ඩක් මේක ඉතින් මෙන්න තියෙන බලන්න. ඉතින් ඒ වගේම දැන් මගේ sound මේකත් එක්ක යන්න තියෙනවා. මොකද කියලා නම් මගේ mic එකේ පොඩි ප්‍රශ්නයක් ඉඳලා මම sound දෙන්න record කරලා දැන් මේ edit කරලා තමයි. ඉතින් ඒකින් සමහරට sound වීඩියෝ එකත් එක්කම යන්නේ. ඉතින් තව පොඩ්ඩක් install කරලා අපිට download කරලා තියෙන්නේ. ඉතින් ඒක download කරලා install කරන විදිහ පෙන්නන්න. සමහරට මට install කරලා දෙන්න ඉතින් මොකද කියලා මම මේක කලින් install කරලා තියෙන්නේ. ඉතින් තව දැන් හරි. ඒ බලන්න පොඩ්ඩක්. හරි දැන් මම open කරගන්නම්. හරි open. හරි ඉතින් මට ගණන් මගේ PC specs එක පොඩ්ඩක් slow වෙනවා. ඉතින් එහෙම රෙකෝඩ් කරන ගමන් වැඩ ගන්න තමයි වැඩිපුරම එහෙම වෙන්නේ. ඉතින් මේක හරි මේ විදිහට open වෙනවා. ඉතින් මගේ දැන් තියෙන්නේ modify setup කියලා. ඉතින් ඔයාලට මේක install setup එක තමයි ඉන්නේ. ඉතින් මම මේක cancel කරගන්නවා. ඔයාලට මේක සාමාන්‍ය දෙයක් install කරන්න පුළුවන්. ඉතින් ඊට පස්සේ අපි මේකට IDE එකක් download කරගන්න ඕනේ. ඉතින් මේක නම් PyCharm කියන එක තමයි යූස් කරන්නේ මම නම් personally. ඉතින් ඔයාලට පුළුවන් මේක download කරගන්න. ඉතින් මම ඉතින් පෙන්න කොහොමද download කරන්නේ. ඉතින් මුලින්ම ඔයාලා i browser එකට ගිහින් PyCharm කියලා search කරන්න ඕනේ. ඊට පස්සේ ඉතින් ඔයාලට මේක Google නම් load වෙනවා. ඉතින් මේක ඉතින් යාළුවා වෙබ්සයිට් එකේ තියෙනවා. මෙතන ඉතින් ඒකෙත් තියෙන download PyCharm කියලා එක අපි ක්ලික් කරන්න ඕනේ. මේ මට වීඩියෝ සාධනෙ පොඩ්ඩක් ගණන් ගන්න එපා. මේ අවශ්‍ය විදිහට කට්ටිය යාළුවෝ කට්ටියන් සබ් තියෙන ඉතින් මම මේ ප්‍රොෆෙෂනල් කෙනෙක් ඩවුන්ලෝඩ් කරත් ඔයාලට මේක ගෙවලා හොඟක් ප්‍රොෆෙෂනල් විදිහට වැඩ කරන්න පුළුවන්. ඉතින් කමියුනිටි එකෙන් අපිට හොඳට මේක ෆ්‍රී අපිට වැඩ කරන්න පුළුවන්. ඉතින් අපි මේක ඩවුන්ලෝඩ් කරගමු. ඉතින් හරි මම ඩවුන්ලෝඩ් ක්ලික් කරනවා. මම මේක ඩවුන්ලෝඩ් කරන්න යන්නේ නැහැ. මොකද මේක සාමාන්‍යයෙන් තුන්සේ කලක් යනවා පරාදි කියන්නේ. මම මේක ඩවුන්ලෝඩ් කරලා ඔක්කොම ඉන්ස්ටෝල් කරලා දෙන්නේ. ඉතින් ඔයාලට මේක මම ඩවුන්ලෝඩ් කරන දේ පෙන්වන්න ඕනේ. මොකද කියනවා මාරම ලීසි. කියන්නේ එච්චර වෙලාවක් යන්නේවත් නැහැ මේක වැඩ ටික කරගන්න. සාමාන්‍ය software එක install කරගන්න පුළුවන්. හරි අපි දැන් බලමු ඒකට හරියටම Python install වෙලා නම් අපි කොහොමද check කරන්නේ. මුලින්ම ඔයාලගේ search bar එකට යන්න. ඉතින් search bar එකට ගිහින් Python කියලා search කරන්න ඕනේ. ඉතින් පොඩ්ඩක් ඉතින් මගේ specs මම කියව විදියට පොඩ්ඩක් අඩුයි. Python හරි ඒක තමයි Python එක. ඉතින් තව ටිකක් ඕපන් කරලා මම වැඩි හරි එසම ඕපන් කරගන්න. ඊට පස්සේ ඉතින් ඔයාලට මේ විදිහට පේනවා. ඉතින් අපිට මේක පුළුවන් simple command දෙන්න. ඉතින් මම මුලින් මේක සමානයි මොකක් හරි දෙන්න. ඉතින් මම ඊට පස්සේ type x කියලා දෙන්න. ඒ කියන්නේ මේකේ වර්ගය මොකද කියලා. ඒක ඔයාලගේ class int කියන එක තමයි මේකේ type එක තියෙන්නේ. ඉතින් ඊට පස්සේ බලමු කොහොමද ඊළඟ තව පොඩි කමාන්ඩ් එකකට print කියන කමාන්ඩ් එක
print x කියන variable එක. ඉතින් මේක එතකොට ඒකේ 4 කියලා පෙන්නනවා. අපිට ඕන පුළුවන් මේකට ගණිත කර්ම දෙන්න. ඉතින් මම මේක ආයෙ පෙන්නන්නම්. 4 ධන 5 9 වල් පෙන්නති ගණ්ඩාවා. ඉතින් මේ වගේ අපිට ඕන පුළුවන් දෙන්න තියෙන කෝඩ් දෙනවද කියලා බලන්න. හරි රෙකෝඩ් වෙනවා. ඊට පස්සේ පුළුවන් තව මේ වගේ මොකද variable එකක් ඇතුලේ දෙන්න. ඉතින් ඊට පස්සේ වටෙන් තව cmd එක මේ විදිහට ඕපන් කරගෙන මේක Python කියලා සර්ච් කරන්න. ඉතින් සර්ච් කරගෙන ටයිප් කරන්න. ඉතින් මේ එතකොට ඔයාලට Python එකේ version එක tag එක වගේ විස්තර ගොඩාක් බලා ගන්න. ඉතින් මේක ඇතුලේ දැන් ඊට පස්සේ Python command use කරන්න. ඉතින් මම පෙන්නන්නම්. 4 ධන 5 එකක් දුන්නා මේකෙත් උත්තරේ එනවා. ඊට පස්සේ මම දෙනවා x සමානයි ඔම මොකක් හරි ගණිත කර්මයක් මට හරියට පැහැදිලිව පේන්නේ නැහැ මම එඩිට් කරද්දි. ඉතින් ඊට පස්සේ print කරන්න. ඉතින් විදිහට උත්තරේ බලන්න පුළුවන්. එහෙනම් තමයි දැන් 15යි 5 මම 12යි 5 දුන්නේ 16 කියලා උත්තරේ ඇවිත් තියෙනවා. ඉතින් හරි. මේ විදිහට තමයි වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් මගේ YouTube channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ වටිනා වීඩියෝස් තරකට තියෙනවා. ඉතින් අනිවාර්යෙන් like එකක් දාලා comment කරලා යාළුවන්ට බලන්න share කරන්න. එහෙනම් අද වීඩියෝ එක goodbye.